Hello everyone. Welcome to Saman Yapa YouTube channel. වෙනද වගේම මම අදත් ඔයාට කියලා දෙන්නේ ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න ඉංග්‍රීසි කතා කරන ඔයාට නැතුවම බැරි වචනයක් සම්බන්ධව. Afraid. Afraid of. Afraid to. මෙහෙම ඉන්න පුළුවන්ද? එහෙම නැතුව පාවිච්චි කරන්නත් පුළුවන්ද? මේ සියල්ල දැනගන්න වීඩියෝව ස්කිප් කරන්නේ නැතුව පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න හේතුව afraid භාවිතා කරන ආකාර 4ක් මම ඔයාට මේකෙන් කියලා දෙනවා. ඉතින් ඔයා මගේ වීඩියෝ නරඹන්නේ තාමත් subscribe කරලා නෙවෙයි නම් channel එකට subscribe කරලම පාඩම පටන් ගමු නේද? අපි afraid භාවිතා කරනවා ප්‍රධාන වශයෙන් බයයි කියන අර්ථය ගැනීම සඳහා. එයා මැරෙන්න බයයි. එයා විතරක් නෙවෙයි අපිත් බයයි නේද? කෙසේ වෙතත් අපි ඒ වාක්‍ය කියන්නේ කොහොමද? එයා මැරෙන්න බයයි. He is afraid to die. He is afraid to die. එමනම් afraid කියන පදයේ සමග is am are වර්තමාන කාලයේදීත් was were අතීත කාලයේදීත් භාවිතා කරනවා. ඒ වගේම අනාගත කාලයේදී අපි will be භාවිතා කරනවා. He is afraid to die. ඔන්න ක්‍රියාපදයක් යෙදෙනකොට අපි to කියන preposition එක මේ සමග භාවිතා කරනවා. ඔයා දැනගන්න ඕන විශේෂ කරුණු කාරණා කිහිපයක් තියෙනවා. මම එකින් එක වීඩියෝව අතරතුරදී කියලා දෙන්නම්. එහෙනම් දැනට මතක තියාගන්න කොහොමද ක්‍රියාපදයක් යෙදෙන විට afraid සමග to භාවිතා කරනවා කියලා. එයා මැරෙන්න බයයි. He is afraid to die. අපි ඉංග්‍රීසියෙන් කතා කරන්න බයයි. ගොඩාක් දෙනෙකුට තියෙන ප්‍රශ්නයක්. අපි ඒක කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? We are afraid to speak in English. We are afraid to speak in English. මෙන්න මෙතනදිත් අපි ක්‍රියාපදයක් භාවිතා කරන නිසා afraid කියන පදයෙන් පසුවේ to භාවිතා කරන්න සිද්ධ වෙනවා. We are afraid to speak in English. ඒගොල්ලෝ ඔයත් එක්ක කතා කරන්න බයයි. They are afraid to talk with you. They are afraid to talk with you. රජය මැතිවරණයක් තියන්න බයයි. සමහරු මෙහිමත් කියනවා. The government is afraid to hold an election. Hold පවත්වනවා. An election මැතිවරණයක්. The government is afraid to hold an election. සමහර අය මෙහිමත් කියනවනේ. මම ඇයට ආදරය කරන්න බයයි. I'm afraid to love her. මම ඔයාට බයයි. ඔන්න දැන් අපිට ක්‍රියාපදයක් භාවිතා කරන්න සිද්ධ වෙන්නේ නැහැ. අපිට පාවිච්චි කරන්න වෙන්නේ noun එකක් එහෙම නැත්නම් pronoun එකක් වෙන්න පුළුවන්. අන්න එවැනි අවස්ථාවක ඔයා of භාවිතා කරන්න afraid කියන පදයට සමග. afraid කියන්නේ ඇත්තටම මොකක්ද? afraid කියන වචනය ඉංග්‍රීසි භාෂාවේ නාම විශේෂණයක් සේ තමයි අපි භාවිතා කරන්නේ. එහෙමනම් මෙතෙක් කතා කළ වාක්‍ය සියල්ලෙහිම afraid භාවිතා කළේ නාම විශේෂණ පදයක් විදිහට. adjective එකක් කියලා කියන්නේ අන්න ඒකට. I'm afraid of you. මම ඔයාට බයයි. අපි කාටවත් බය නැහැ. We are not afraid of anyone. We are not afraid of anyone. ඔයා මට බයයිද? අන්න ප්‍රශ්නයක් අහනවා අපි කොහොමද? Are you afraid of me? Are you afraid of me? ඔයා මට බයයිද? Are you afraid of me? ඔයා හොල්මන් වලට බයයිද? Are you afraid of ghosts? Are you afraid of ghosts? අපි හැමෝම මරණයට බයයි. මරණයට කියනවා අපි death කියලා. එතකොට death කියන්නේ noun එක. die කියන්නේ මැරෙනවා. එහෙම යෙදුණා නම් මෙතෙන්ද අපිට පාවිච්චි කරන්න වෙන්නේ to කියන preposition එක. නමුත් මෙතන noun එකක් තියෙන නිසා අපි of භාවිතා කරලා මෙහෙම කියනවා. We all are afraid of death. We all are afraid of death. අපි හැමෝම මරණයට බයයි. නෑ කියන අය හොඳටම බයයි. එයා මැරෙයි කියලා බයයි. ඔන්න අපි afraid සමග that භාවිතා කරනවා. මෙතන සිදුවන වෙනස තමයි that කියන conjunction එකෙන් පසුව වෙනත් වාක්‍යයක් යොදනවා. සම්පූර්ණ වාක්‍යයක් මෙතන යොදාගෙන තියෙනවා. මේ බලන්න. He is afraid. ඔහු බයයි. that මොකටද? He will die. ඔහු මැරෙයි. He will die කියන්නේ වාක්‍යයක්.
He will die. ඔහු මැරේවි. ඔහු බයයි. ඔහු මැරෙයි කියලා. He is afraid that he will die. එයා මැරෙයි කියලා බයයි. He is afraid that he will die. මම බයයි මම මැරෙයි කියලා. කොහොමද ඒක කියන්නේ? මම බයයි මම මැරෙයි කියලා. I'm afraid that I will die. I'm afraid that I will die. එහෙනම් මෙන්න මේ වාගේ වාක්‍ය දෙකක් සම්බන්ධ කරමින් කතා කරනකොට අපිට afraid සමග යොදන්න වෙන්නේ that කියන conjunction එක. මට බයයි ඔයාට රිදෙයි කියලා නැත්නම් තුවාල වෙයි කියලා. අන්න එතනදී අපි භාවිතා කරනවා hurt කියන පදය. මෙහි ප්‍රධාන අවස්ථා තුන hurt hurt hurt. එතකොට අපි වාක්‍ය කියන්නේ කොහොමද? I'm afraid that you will hurt. මට බයයි ඇයට දඬුවම් විඳින්න වෙයි කියලා. I'm afraid that she will be punished. ඇයට දඬුවම් කරයි කියලා මට බයයි. I'm afraid that she will be punished. ඔන්න afraid භාවිතා කරන ඊළඟ අවස්ථාව. sorry කනගාටුයි කියලා කියන්නේ. අන්න ඒ අදහස ගෙන දීම සඳහාත් අපි කතා බහේදී afraid බහුලව භාවිතා කරනවා. මොකක්ද ගෙන දෙන්නේ? sorry කියන අදහස. I'm afraid. That means I'm sorry. I can't help you in this matter. I can't help you. මට උදව් කරන්න බෑ ඔයාට. In this matter. මේ කාරණාවේදී මට ඔයාට උදව් කරන්න බෑ. මට කනගාටුයි. මේ කාරණාවේදී මට ඔයාට උදව් කරන්න බෑ. I'm afraid. That means I'm sorry. I can't help you in this matter. I'm afraid. I can't help you in this matter. මට කනගාටුයි. ඒ ගැන කිසි අදහසක් නෑ මට. I'm afraid. I have no idea about it. I'm afraid. That means I'm sorry. I have no idea about it. This is the summary of the lesson. මෙන්න පාඩමේ සාරාංශය. අපි මෙතෙක් වෙලා කතා කරපු කරුණු කාරණා සාරාංශ කරලා ගත්තොත් මෙන්න මේ දේ තමයි අද දවසේ පාඩමෙන් කතා කළේ. afraid සමග ක්‍රියාපදයක් අපි යොදනකොට to කියන preposition එක භාවිතා කරනවා. I'm afraid to go there. I'm afraid to go there. ඒ වගේම afraid සමග අපි noun එකක් නාමපදයක් සර්වනාමයක් භාවිතා කරනවා නම් අපි of කියන preposition එක භාවිතා කරනවා. I'm afraid of dogs. මම බල්ලන්ට බයයි. ඒ වගේම ඔයාට ක්‍රියාපදයක් යොදන්න සිද්ධ වුණොත් ඒකටත් උපක්‍රමයක් තියෙනවා. ඔයා ඒකට ing එකතු කරලා නාමපදයක් බවට පත් කරගන්න. අන්න දැන් ඔයාට කියන්න පුළුවන් මෙන්න මෙහෙම. I'm afraid of going there. මම එහි යෑමට බයයි. I'm afraid of going there. අපි දැන් බලමු තුන්වෙනි අවස්ථාව. වාක්‍ය දෙකක් එකතු කරන අවස්ථාවක් තමයි මේ තියෙන්නේ. I'm afraid that you will die. මට බයයි ඔයා මැරෙයි කියලා. සමහර අය මෙහෙමත් කියනවා. I'm afraid that I will lose you. මට බයයි මට ඔයා නැති වෙයි කියලා. I will lose you. මේ වචනේ loss නෙමෙයි lose. I'm afraid that I will lose you. මට බයයි ඔයා මට නැති වෙයි කියලා. ඔන්න ඔහොමයි ඒ අදහස් ටික ප්‍රකාශ කරන්නේ. මෙන්න මේ අවස්ථා සියල්ලෙහිදීම අපි පාවිච්චි කරනවා afraid කියන වචනේ ඉංග්‍රීසි භාෂාවේ නාම විශේෂණ පදයක්සේ as an adjective. එහෙමනම් මෙන්න තවත් අවස්ථාවක්. afraid භාවිතා කරනවා විශේෂයෙන්ම කතනයේදී කතා බහේදී sorry කියන අර්ථය ගැනීම සඳහා. I'm sorry. Or else you can say I'm afraid. I have no idea about it. I have no idea about it. මට කනගාටුයි. මට ඒ ගැන කිසි අදහසක් නැහැ. ඉතින් උදාහරණ වාක්‍යයේ එහෙම වුණාට ඔයාට නම් පාඩම සම්බන්ධව ඉතාම හොඳ අවබෝධයක් තියෙනවායි කියලා මම විශ්වාස කරනවා. මේ පාඩමෙන් ඔයාට ප්‍රයෝජනයක් ලැබුණා කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න අමතක කරන්න එපා. මෙන්න මේ වාගේ අපූර්ව පාඩම් ව්‍යාකරණ පමණක් නෙවෙයි ඉංග්‍රීසි කතා බහට අත්‍යවශ්‍ය වෙන සියල්ල ඉගෙන ගන්න ඔබට අවශ්‍ය නම් ඔබ අනිවාර්යයෙන්ම සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න ඕනේ. 2023 වසර සඳහා ඉංග්‍රීසි පාඨමාලා 5ක් ඔයාට හඳුන්වා දෙනවා. Basic English Grammar මූලික ඉංග්‍රීසි ව්‍යාකරණ පාඨමාලාව. කාලය මාස 3යි සම්පූර්ණ ගාස්තුව රුපියල් 3000ක් පමණයි. දැනුම තියන අයට Intermediate English Grammar course එක තෝරගන්න පුළුවන්. ගාස්තුව රුපියල් 4000ක් පමණයි. කාලය මාස 3යි.
දැනටම ඉංග්‍රීසි ව්‍යාකරණ පිළිබඳව මනා දැනුමක් ඇති අයට ඇඩ්වාන්ස්ඩ් ඉංග්ලිෂ් ග්‍රැමර් කෝස් එක තෝරගන්න පුළුවන් ගාස්තුව රුපියල් 5000ක් පමණයි. මේ සියලුම පාඩම් වලට අදාළ නිබන්ධන PDF ලෙස නොමිලේම ඔබට ලබා ගන්න පුළුවන්. තවත් විශේෂ දෙයක් තියෙනවා. ඔබට පහසු දවසක් පහසු වෙලාවක් වෙන් කරගන්න පුළුවන්. මොකද සියලුම පාඨමාලා දිවා කාලයේදී වගේම රාත්‍රියේදීත් පැවැත්වෙනවා. ඒ වගේම සතියේ දිනවල සහ සතියාන්තයේ දිනවල පැවැත්වෙනවා. ඒ නිසා ඔයාට පහසු දවසක් සහ වෙලාවක් වෙන් කරගන්න පුළුවන්. මෙන්න අපි හඳුන්වා දෙන ඊළඟ පාඨමාලා දෙක. ආධුනිකයින් සඳහා ඉංග්‍රීසි කතාව. කාලය මාස 3යි. ඔයා සම්පූර්ණ ගාස්තු විදියට ගෙවන්න ඕනේ රුපියල් 3000ක් විතරයි. ඉංග්‍රීසි භාෂාව තාමත් අල්ලගන්න බැරි වෙච්ච අයට ඉතාම සුදුසුම පන්තිය තමයි මෙන්න මේ පාඨමාලාව. යම් දැනුමක් තියෙන අයට ස්පෝකන් ඉංග්ලිෂ් ඉන්ටර්මීඩියට් ලෙවල් එක තෝරගන්න පුළුවන්. ඔයා මාස 3 සඳහාම ගෙවන්න ඕනේ රුපියල් 5000යි. සියලුම පාඩම් වලට අදාළ PDF නිබන්ධනය ඔයාට නොමිලෙම ලබා ගන්න පුළුවන්. ඔයාට පහසු දවසක් වෙලාවක් තෝරගන්න පුළුවන් වෙන නිසා මේ පාඨමාලා වලින් එකකට ඔයාට අනිවාර්යයෙන්ම සහභාගී වීමේ හැකියාව තියෙනවා. මේ සියලු පාඨමාලාවල් පිළිබඳව වැඩි විස්තර දැනගන්න එහෙම නැත්නම් පාඨමාලාවල් සඳහා ඇතුළත් වීම සඳහා තිරේ දිස්වන අංකයට 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.